පුතා යනවද? යන් පුතා යන්න. හරි හරි ඕන්න. Sembuwatta lake එකට ඇතුළු වෙන්න කලින් ටිකට් ගන්න ඕනේ. කෙනෙකුට ටිකට් ප්‍රයිස් එක රුපියල් 300ක් වෙනවා. Sembuwatta වැව පිහිටලා තියෙන elkaduwa ප්‍රදේශයේ. තේවත්තක් මැද පිහිටලා තියෙන මේ වැව නිර්මාණය කරලා තියෙන ස්වාභාවික ජල උල්පතක් මූලාශ්‍ර කරගෙන. ඒ වගේම ඉංග්‍රීසි ආණ්ඩු කාලයේදී මේ වැව තියෙන ස්ථානයේ තියලා තියෙන පෝලෝ ක්‍රීඩාංගණයක්. ඉංග්‍රීසින් විසින් මෙම පෝලෝ ක්‍රීඩාංගණය අලංකාර වැවක් බවට පත් කරලා තියෙනවා. Sembuwatta වැවට නම ලැබීම පිළිබඳව රසවත් කතාවක් තියෙනවා. මෙම වැව අසල තියෙන දිය උල්පතකින් සෑම පොය දිනකම රත්තරන් සෙම්බුවක් මතුවලා තියෙනවා. එක්තරා දවසක මේ වත්තේ වැඩ කරපු කංකානම් කෙනෙක් මේ රත්තරන් සෙම්බුව අරගෙන ඉන්දියාවට පලා ගියාලු. ඊට පසු කාලයේදී ඒ කංකානම්ගේ පුත්‍රයා විසින් මේ ස්ථානයේ එහෙම නැත්නම් රත්තරන් සෙම්බුව මතුවෙච්ච දිය උල්පත තියෙන ස්ථානයේ දේවාලයක් ඉදි කරා කියලා කියනවා. අදටත් මේ දේවාලේ නටබුන් ඔයාලට දැක ගන්න පුළුවනි. වැව ඉදි කරලා තියෙන්නේ මේ අසල තියෙන තේකම් හලකට විදුලිය ලබා ගන්න. අද වෙනකොට නම් ඒ තේකම් හල වැහිලා ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේම අද වෙනකොට මේ ප්‍රදේශයට විදුලිය ලැබෙන නිසා මේ වැව ඒ සඳහා ප්‍රයෝජනෙට ගන්නේ නැහැ.
සෙම්බුවත්ත්‍යාවතින් ඔයාලට හංස බෝට්ටු පදින්න පුළුවන්. හංස බෝට්ටු පදින්න ගන්න ඔයාලගෙන් රුපියල් 500ක් විතරයි. ඒ වගේම විනාඩි 20ක කාලයක් ලැබෙනවා ඔයාලට සම්පූර්ණයෙන්ම මේ වැව වටේ රවුමක් ගිහින් එන්න. Rawana captain. Mathale karanga. සාමාන්‍ය ටිකක් පරණයි. මේව මාස 6කට අලුත් වෙනවා නම් හොඳයි කියලා මම හිතනවා. අනික ඉතින් මේව පරණ වෙනකොට සේෆ්ටියක් අඩුයිනේ. Kurula gawin yang hondai wadanne pa. Kita gani gande. Ana kurula. Kurula. Anu udah gata gande wadanne tu. Tahu cuta lang kira. Ah, den kapan. Piamelo. Ani mau orang gande. Hari. Puta hilang yang puta hilang tata. Ini malah lagi ni anu itu ni. Ah? Mana biaya lagi? Bahan depan yang himit. Ikan biaya kami anu ada? Nah, slow again. Wah, himit isar paten tu, patren. Patela mau pain isar bahan depan. Okko meo kaladin. Mana? Yang den? Om pain tu. Bahan apa? Pain lah. Oh, om yang isar. Puta ya no de. Ya puta ya. Hari udah. එතනදි මට බයක් දැනුණා. නෑ බය නෑ මෙතන දිනකොට. මැද දිනකොට බය නෑ. හරි ඔයා යන්නේ. ඔයා බලන් ඉන්න තාත් වෙන හොඳේ. තාත් වෙන බලන් ඉන්න. අත් දෙක දිගට ඉන්න හොඳයි මෙහෙමකට. ඔයා අන්නේ කයි උඩදී බය හිතෙනවා. මට ඉන්න බය හිතෙනවා. यार वेपुस kan hari asa begini bute
පසු කාලයේදී මේ ප්‍රදේශයේ සිටි වතු අධිකාරීවරයෙක් වෙන රැඩ්ලි දිසා යන පුද්ගලයා විසින් මේ වැව අද තියෙන තත්වයට නඩත්තු කරලා තියෙනවා. අද වෙනකොට මේ වැව ආශ්‍රිතව විශාල ගිම්හාන කුටි ප්‍රමාණයක්, ඒ වගේම සංචාරකින්ගේ ආකර්ෂණය දිනාගත හැකි බොහෝ ස්ථාන රැසක් දැක ගන්න පුළුවන්. ඒ ආකාරයට අද වන විට ඒ තත්වයට පත් කරලා තියෙන්නේ රැඩ්ලි දිසා කියන පුද්ගලයා විසින්. මේ කොහොම වුණත් අද වෙනකොට සංචාරකින්ගේ ආකර්ෂණය දිනාගත හැකි ස්ථානයක් බවට මේ සෙම්බුවත්ත වැව පත් වෙලා තියෙනවා. ඔයාලා මේ ස්ථානයට ආවොතින් ෂිප් ලයිනින්, බෝට් සර්විස්, kayaking, ඒ වගේම ස්විමින් pool, ඒ වගේම children park එකක්, මේ වගේ විවිධ සේවාවන් ලබා ගන්න පුළුවනි. ඒ වගේම විනෝදාස්වාදය ලබා ගන්න ගමන්ම මේ පරිසරයේ අසිරිය විඳින්න පුළුවන්. අපි දැන් මේ සූදානම් වෙන්නේ සෙම්බුවත්ත වැවේ අසිරිය විඳිමින් වැව වටේ රවුමක් යන්න. මේ වැවට අමුතු සුන්දරත්වයක් දීලා තියෙන්නේ මේ පසකින් තියෙන ෆයිනස් කැලය. Udah sih dok ini. Rain, rain, go away. But another day, rain only want to play. Rain, rain, go away. Twinkle twinkle. Sing, sing a little star away. And what you are. Up above, also I like a diamond in the sky. Sing, sing,
සුන්දර සෙම්බුවත්තේ ගත කර අද අපේ චාරිකාව මෙතනින් අවසන් කරන්නයි හදන්නේ. Travel with Rawana YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක කරන්නේ අපේ පුතාගේ නමින්. ඒ නිසා පුතත් එක්ක යන අලුත් චාරිකාවකින් නැවත හමු වෙමු.